Hello hello friends, ඉතින් මොකද වෙන්නේ? ඉතින් මචං මේක අපි වීඩියෝ එක කරන්නේ පට්ටම පට්ට සතුටෙන් මචං. ඉතින් බං, ඉතින් මචං ඇත්තටම පට්ට සතුටුයි, පට්ටම සතුටුයි. මචං ඉතින් උඹලා තම්බ්නේල් එකෙන් දැනටම දකින්න ඇති වීඩියෝ එක මොකද්ද කියලා. ඉතින් මචං මං අනිත් වීඩියෝ වල කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. උඹලා ඒක හින්දා මං දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්තේ. ඉතින් දැන්වත් මං මේ වීඩියෝ එකේ දැන් කියන මචං අනිවාර්යෙන් පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා බෙල් අයිකන් එක එහා පැත්තෙන් ඕල් කරලා දාගන්න. එතකොට මේ මචං අපි දාන සුපිරිම වීඩියෝ ඔයාලට ළඟටම ගෙන්න ගත්ත හැකි. ඉතින් මචං, ආදල් තමා ඉතින්. හරිද? ඉතින් මචං ඔන්න ඔහොම මං වීක්ලියක් දාගෙන මචං මේ මං හිතුවේවත් නෑ බං, නිකම්ම මං මේ රෂ් බෝඩ් එක පැත්තේ ගියා. ඔන්න එතකොටම මචං 30 මුවා පස්සේ පනිනවා වගේ. ඉතින් මචං මෙතන තිබ්බ මචං ස්පින් 10 දාන්න 20 දාන්න තිබ්බා. ඉතින් හරිද? දැන් මචං මට එයි කියලා හිතා ගන්නත් බෑ. මට නිකන් කේස් කියන්නේ එනවා කියලා දැනෙනවා මචං. ඉතින් මචං, ඒ ෂුවර් එකක් නෑ. ඒක හින්දා කරපු වැඩේ ඉතින් මං කෝ කරත් කියලා මේ ස්පින් එක දැම්මා මචං. හරිද? මේ ස්පින් එක්කොත් දැම්මා. ස්පින් එක දැන් මචං ඉතින් උඹලට ඒක උඹලා මචං උඹලට ඒ ට්‍රික් එක කරලා මේ බන්ඩල් එක ගන්න නම් ඒ ට්‍රික් එක අනිවාර්යෙන් කරපන්. හරිද? ඉතින් අපි බලමු ඉතින් ඒක ගත්ත විදිහ මුල ඉඳන්. හරි බං ඉතින් එළම ඉතින් මචං ඔන්න ඔහොම මචං මේ රෂ් බෝඩ් එක පැත්තේ ගියාට පස්සේ මෙතන මචං ස්පින් තියෙනවා 20 10 5 දාන්න මචං. ඉතින්, ඉතින් ආයෙ පාරක් මතක් කරනවා මචං සබ්ස්ක්‍රයිබ් කරන්න ඔන්න මචං 112 එකක් දුන්නා. හරිද? හරියටම 112යි තාම ජෙම් ෆ්‍රී ස්පින් එකයි අර ෆ්‍රී මුලින්ම දෙන ෆ්‍රී ස්පින් එකයි ඕන් 112 දුන්නා. හරිද? ඉතින් මචං ඒකේ මං දැක්කේ නෑ සෝල්ඩ් අවුට් වෙලා තිබ්බේ බං. මේ මොකද්ද බං බණ්ඩල් එක සෝල්ඩ් අවුට් වෙලා තිබ්බේ. හරිද? මං එතකොට තමයි දැක්කේ සෝල්ඩ් අවුට් වෙලා කියලා. ඒ සීන් එක දැකලා මං මචං නිව් බෝඩ් මොකද්ද සීන් එක දැම්ම නෙක්ස්ට් ලෙවල් මොකක් හරි ලබ්බක් දැම්ම. ඒත් එක්කම 25 ස්පින් එක දැම්මා විතරයි බ්‍රදර්. ෆෝන් එකට මොකද්දෝ වුණා මචං. මට මොකද්දෝ කිව්වා පේනවනේ. ලක් නම් කවුද ඉතින් ආයේ පේනවනේ උඹලා මචං. ඉතින් පේනවා උඹලට උඹලා වහ කන්න ඕනේ ඉතින් මේවා දකිද්දි හරිද? පේනවනේ. අඩෝ ඉතින් පිස්සු වගේ ඒ වෙලාවේ නම් කෑ ගැස්ස වුණා. මේ ඉතින් මචං ඕක තමයි සීන් එක. ඉතින් ඕක තමයි අද ගෙනාවේ. කිසි ට්‍රික් එකක් කරේ නෑ බං. ඔහේ දුන්නේ උඹලා දීලා දාපන්. උඹලටත් එයි එනවා අනිවාර්යෙන්. හරිද? ඉතින් මචං සබ්ස්ක්‍රයිබ් කරන් පලයන්. උඹලා හැමදාම වීඩියෝ බලනකොට සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. සබ්ස්ක්‍රයිබ් කරන් පලයන්. ඉතින් අද ඉඳන්ම එහෙනම් කොළනේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා, කොළනේ සුපිරි කියලා හිතලා එහෙනම් කොළනේ අදට ගිහින් එන්නම්. කොළනේ සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. බයි බයි.